අපේ රටේ බොහෝ දෙනෙක් කැමති විවේකීව ගෙදර ඉන්න වෙලාවක විවිධ ආකාරයේ ආහාර වර්ග හදාගෙන රස බලන්න. ඒකෙන් විනෝදයකුත් අඩු වියදමින් ආහාරයකුත් අපට ලබා ගන්න පුළුවන්. පිරිසිදුවටත් අඩු වියදමින් ගෙදරදීම රසවත්ව නූඩ්ස් හදා ගන්නා ආකාරය. නූඩ්ස් හදන්න අවශ්‍ය ද්‍රව්‍ය තමයි මේ තියෙන්නේ. ඔබට පහසුවෙන්ම ලබා ගන්න පුළුවන් වන තිරිඟු පිටි ග්‍රෑම් 250ක්, බිත්තරයක් සහ ලුණු. දැන් අපි ආරම්භ කරමු නූඩ්ල්ස් ගෙදරදීම හදා ගන්නා විදිය. පිරිසිදු භාජනයකට පිටි ටික දමා එයට අවශ්‍ය පමණට ලුණු එකතු කරලා හොඳින් මිශ්‍ර කර ගන්න. ඒ අතරම බිත්තරය කඩාගෙන භාජනයකට දමලා හොඳින් ගසා ගන්න. ඒට ඉතාම ස්වල්පයක් ජලය එකතු කරලා හොඳින් ගසා ගන්න බලන්න. දැන් පිටි ටිකට බිත්තර සාරය එකතු කරමින් හොඳින් මිශ්‍ර කරන්න. පිටි ටික හොඳින් මිශ්‍ර කරමින් විනාඩි 15ක් විතර හොඳට අනා ගන්න ඕන. ගොඩාක් මෙලෙක් වෙන්න හොඳ නැහැ. ටිකක් තදට පිටි ගුලියක් තමයි අපිට හදා ගන්න ඕන. හැකිතරම් වෙලාවක් පිටි අනා ගැනීමෙන් තමයි අපේ කාර්යය වඩාත් පහසු වන්නේ. හැකිතරම් වෙලාවක් පිටි හොඳින් අනා ගැනීමෙන් බිත්තරවල තියෙන ප්‍රෝටීන සහ පිටිවල අංශු සමග ඉතාම හොඳින් කලවම් වෙලා හොඳ පෝෂණ ගුණයක් අපට ලබා දෙන්න මේ ආහාරය සමත් වෙනවා. ඊළඟට අපි සාදාගත් පිටි ගුලිය පොලිතීන් කොල්ලයක හොඳට ඔතලා විනාඩි 40ක් පමණ තියන අරින්න. එවිට අවශ්‍ය ප්‍රමාණයට මෙලෙක් වෙලා පහසුවෙන් පාලනය කරන්න පුළුවන් ප්‍රමාණයට සකස් වේවි. මේ තියෙන ඒ විදිහට විනාඩි 40ක් තබාගත් පිටි ගුලිය. දැන් තවත් විනාඩි 5ක් සහ 8ක් අතර කාලයක් එය හොඳින් අනා ගන්න ඔබට සිදු වෙනවා. පිටි ගුලිය තැටියමත් තබලා ඉන්පසුව රෝලරය මගින් හොඳින් තුනී කරගන්න ඔබට හැකියි. තැටිය මතට පිටි ස්වල්පයක් ඉස ගැනීමෙන් පසු එය ආරම්භ කරන්න. මේ පිටි ගුලිය ටිකක් තද නිසා පැතලියටම තුනී කරගන්න ටිකක් දුෂ්කර වේවි. දෙපැත්ත දමමින් හොඳින් පිටි ඉස ගනිමින් තුනී කරගන්න. ඍජු කෝණාශ්‍රාකාර හැඩයකට තුනී කරගන්න උත්සාහ ගන්න. පිටි රෝල් කරගන්නා විට එහි ඝනකම මිලිමීටරයක විතර තියෙන්න හදාගන්න උත්සාහ කරන්න. මේ බලන්න මේ තුනී කළ පිටි ඉතාම හොඳින් පාලනය කරගන්න පුළුවන්. කෑලියට කැඩෙන්නෙත් නැහැ. දැන් මේ තැටිය මත අතුරා හොඳින් පිටි ඉහළට ඉස ගනිමින් දෙපැත්තේම මේ විදිහට හදා ගන්න. ඊළඟට මේ පිටි තැටිය මේ විදිහට නමා ගන්න උත්සාහ ගන්න. ඒ අතර හොඳින් පිටි ඉසින්න. නමාගත් කොටස දිග වැඩි නම් තියුණු පිහියක් ආධාරයෙන් කොටස් දෙකකට කපා ගන්නත් ඔබට පුළුවන්. ඉන්පසු මේ ආකාරයට සිහින්ව කපා ගන්න. ප්‍රමාණය මිලිමීටර 1ක් විතර සුදුසුයි කියලා මම ඔබට යෝජනා කරනවා. මේ තියෙන්නේ කපාගත් පසු තිබෙන ආකාරය. මේ කැබලි නූඩ්ස් වගේම දිග අරින්න පුළුවන්. මේ කැබලි මතට පාම් පිට් ටිකක් ඉහලා මේ ආකාරයට නූඩ්ස් රැලි ලියා ගන්නත් පුළුවන්. දැන් අපි නූඩ්ස් රැලි හදාගෙන ඉවරයි. ඔබට දැන් අවශ්‍ය නම් මේ රැලි ඔබ කැමති රෙසිපි එකකට පිසගෙන රස බලන්නත් පුළුවන්. සාමාන්‍ය නූඩ්ස් උයා ගන්න ආකාරයටම ඔබට උයාගෙන රස බලන්න පුළුවන්. එසේත් නැත්නම් මේ සකස් කරගත් නූඩ්ස් ටික වාදනයකට දමලා දින 2ක් පමණ සීතකරණයේ තබලා ගන්න. සීතකරණයේ තබන විට වාදනය වහන්න එපා. දින 2කට පසුව කඩේ නූඩ්ල්ස් වගේම වියලි නූඩ්ල්ස් ඔබට ලබා ගන්න පුළුවන්. මේ ඔබ දකින්නේ එසේ සීතකරණයේ දින 2ක් තබාගත් හොඳින් වියලී ගිය නූඩ්ල්ස්. ඔබට පුළුවන් විවිධ ආකාරයේ හැඩවලටත් මේ නූඩ්ල්ස් කපා ගන්න. ඒ විදිහට කපාගත්ත නූඩ්ල්ස් ටිකක් තමයි මේ ඔබ දකින්නේ. දැන් මේ නූඩ්ල්ස් ඔබ කැමති රෙසිපි එකකට පිසගෙන රස බලන්නත් පුළුවන්. ඉතින් ඔබත් උත්සාහ කරන්න ගෙදරදීම අඩු වියදමින් ඔබම සකස් කරගත් නූඩ්ල්ස් වේලක රස බලන්න.